වෙනද වගේම අදත් ඔයා මේ එකතු වෙලා ඉන්නේ SL Tech School channel එකත් එක්ක. ඉතින් අද අපි මේ වීඩියෝකින් කතා කරන්නේ ඔයාගේ ගෙදරට. එහෙම නැත්නම් ඔයාගේ ව්‍යාපාරික ස්ථානයට කොහොමද ඔයා මෙන්න මේ විදිහේ රැක් එකක් සකස් කරගන්නේ කියන එක ගැන. ඉතින් මේ විදිහේ රැක් එකක් විතරක් නෙමෙයි ඔයාට කඩෙන්ම ගෙනාවා වගේ ඔයාගේ ගෙදරට අල්මාරියක් එහෙම නැත්නම් ගෙදරට මේසයක් ඉතින් මේ කියන දේවල් ගැන සකස් කරගන්න විදිය ගැනත් ඔයාට ඉස්සරහට වීඩියෝ ගේන්න පුළුවන්. ඉතින් මේ වීඩියෝත් ඕන නම් පහලින් කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් එකක් දාන්න. ඉතින් මේ වීඩියෝත් අපි ඉස්සරහට ගේනවා. ඉතින් මේ වගේ ඉස්සරහටත් කියන වීඩියෝ බලන්න channel එක තාම subscribe කරලා නැත්නම් subscribe කරලා තියාගන්න. ඒ වගේම මේ වීඩියෝ එක යාළුවෙක්ට බලන්න අනිවාර්යෙන් share කරන්න. ඉතින් ඒ වගේම තමයි තාමත් අපේ SL Tech School FB page එකේ එකතු වෙලා නැත්නම් ඒකත් එකතු වෙන්න කියලා මතක් කරනවා. ඉතින් නම් වැඩි වෙලාවක් කතා නොකර දැන් අපි යමු අපේ වීඩියෝ එකට. ඉතින් ඔයාලට මේ සඳහා මෙන්න මේ විදියට අඩි 8ක් දිග අඩි 4ක් පළල MDF බෝඩ් අවශ්‍ය වෙනවා. ඉතින් මේ වගේ බෝඩ් වලින් තමයි අපි මේක සකස් කරන්නේ. ඒක නිසා ඔයාලට ගොඩක් අඩු වියදමකින් විශාල රාක්කයක් සකස් කර ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් එතකොට මේ වගේ අපි බෝඩ් අරගෙන මෙන්න මේ විදියට අපි මේක නම් අඩියෙන් අඩිය මේ බෝඩ් එක මාක් කරනවා. මේකට හේතුව ඔයාලට වීඩියෝ එක ඉස්සරහට යනකොට සරලවම පැහැදිලි වෙනවා. ඉතින් මේ බෝඩ් ගත්තාන් පස්සේ මේ බෝඩ් වල ඝනකම අඟල් භාගයට වැඩි එකක් ගන්න. අඟල් භාගය අඟල් 3 කාල වගේ එහෙම එකක් ගත්තොත් ඔයාට මේ වැඩේ කරගෙන යන්න පහසුයි. මේකෙදී අපි අඟල් භාගයටත් අඩු ලෑල්ලකින් සකස් කරන්නේ මේ රාක්කේ. මොකද අපිට මේකට අවශ්‍ය වෙන බරත් එක්ක අපි දරන වියදමත් එක්ක තමයි අපි ඒක තීරණය කරලා ඒ විදිහේ උණී ලෑල්ලකින් අපි මේක සකස් කරන්නේ. නමුත් අනිවාර්යෙන් අඟල් භාගයට වැඩි එකක් පාවිච්චි කරනවා නම් ඔයාට මේක එක්ක ස්ක්‍රූ ඇන වලින් කොටස් සම්බන්ධ කරගන්න මේ වගේ දේවල් වලට ඔයාට ගොඩක් පහසු වෙනවා මේ විදිහේ බෝඩ් එකක් ගන්නවා නම්. ඉතින් දැනට අපි මේකෙන් කරගෙන යනවා. ඉතින් මේකෙන් අවබෝධය ගන්න පුළුවන් ඔයාට සරලවම කොහොමද මේක කරන්නේ කියලා. ඉතින් මේ හැමදේම ගැන වීඩියෝ එකේ ඉස්සරහට පියවරෙන් පියවරට යනකොට ඔයාට අවබෝධයක් ගන්න පුළුවන්. ඉතින් අර විදිහට අඩියට මාක් කරලා ඉවරලා අපි මෙන්න මේ විදිහට ජිග්සෝ මැෂින් එකෙන් අපි මේක වෙන් කර ගන්නවා. ඉතින් බෝඩ් එක අඩි 4ක් පළලයි. එතකොට අපිට අඩිය කෑලි 4ක් මේ විදිහට වෙන් කරගන්න පුළුවන්. ඉතින් මේ විදිහට වෙන් කරගෙන ඉවර වෙලා අපි මෙන්න මේ විදිහට මේ බෝඩ් එකෙන්ම කෑල්ලක් තියලා ඉවරලා මෙන්න මේ විදිහට අපි ඉරි මාක් කරගන්නවා. ඒ කියන්නේ මේ බෝඩ් එක පළල හිටින විදිහට අඟල් භාගයක ගන්නම් භාගයක් හිටින විදිහට මෙන්න මේ විදිහට අපි කොටස් ඇඳ ගන්නවා. ඉතින් මේවා ඇඳ ගන්න හේතුව ඔයාට ප්‍රශ්නයක් ඇති. ඉතින් මේවා ඉස්සරහට යනකොට පැහැදිලි වෙයි. ඉතින් මේකෙදී අපි මේ දෙකක් අතර පරතරය අඩි 1.5ක් කියලා තමයි මේ විදිහට ඇඳගන්නේ. ඉතින් මුළු මට්ටම පාවිච්චි කරලා ඔයාට කෙලින් ඉරි ඇඳ ගන්න පුළුවන්. අර විදිහට කෑල්ලක් තියලා ඉරි දෙකක් ගහලා මේ විදිහට මුළු මට්ටම පාවිච්චි කරලා ඔයාට මේක කෙලින් ගහ ගන්න පුළුවන්. ඉතින් අඩි 1.5ට මේ විදිහට අපි කොටස් වෙන් කරගෙන යනවා. ඉතින් මේක ඔයාට අඩි 1.5ම අවශ්‍ය නැහැ. ඔයාට කැමති ප්‍රමාණයකින් තියාගෙන යන්න පුළුවන්. ඒවත් ඉස්සරහට පැහැදිලි වෙයි. ඒ කරලා අපි මේ බෝඩ් එකේ පළලින් අපි මෙන්න මේ විදිහට හරියටම භාගයක් වෙන තැන මාක් කර ගන්න ඕනේ. ඒ කියන්නේ මේක අපි අඩියක් පළලට ජිග්සෝ මැෂින් එකෙන් කපා ගත්තා නම් අපි අඩි භාගෙන් ඒ කියන්නේ අඟල් 6න් අපි මාක් එකක් දාගෙන ඉවරලා මෙන්න මේ විදිහට පටියක් තියාගෙන ඒ හරි මැද අපි මෙන්න මේ විදිහට අර අපි ඇඳගත්ත කොටස් ගාවින් අපි ඉරි ඇඳගෙන යනවා හරියටම මේ බෝඩ් එකේ මැද ප්‍රමාණයෙන්. ඒ විදිහට ලකුණු කරගත්තාන් පස්සේ අපිට මේ කොටස් කපා ඉවත් කරගන්න ඕනේ. ඉතින් එතකොට අපි අර හරියට මැදට ඇවිල්ලා නවත්තන්න ඕන නිසා තමයි මැද අඟල් 6ක ප්‍රමාණය අරගෙන අපි ඉරි ගහගත්තේ. ඉතින් ඔයා මේකේ ගන්න මේ ලෑල්ලේ ප්‍රමාණය අඩියට වැඩි නම් අඩි 1.5ක් විතර ගන්නවා නම් අඩි 1.5න් භාගයක් හිටින විදිහට තමයි ඒ ප්‍රමාණය අපි කපා ගන්න. හැම වෙලෙම අපි ගන්න ලෑල්ලෙන් හරියටම භාගයක් හිටින විදිහට අපි මේක කපා ගන්න ඕනේ. එතකොට මේ විදිහට භාගයක් මාක් කරලා මේ විදිහට ජිග්සෝ මැෂින් එකෙන් ඒ කොටස් කපා ගන්න පුළුවන්. ඉතින් මේ විදිහට අපි අඩි 1.5න් තිබ්බක ඔයාට ඕන නම් අඩියෙන් අඩියට තියන්න පුළුවන්. එහෙම නැත්නම් අඩි දෙකෙන් දෙකට තියන්න පුළුවන්. ඉතින් අපි එක පැත්තකට මේ විදිහට අඩි 1.5ට කට්ට කපලා තිනවා. ඉතින් අර විදිහට ජිග්සෝ මැෂින් එකෙන් කපලා මේ විදිහට කාලේ නියනක් පාවිච්චි කරලා මේවා වෙන් කරගන්න පුළුවන්. ඉතින් මේ විදිහේ අඩි 1.5න් 1.5 ලෑලි අපි 7ක් හදා ගන්නවා. ඒ වගේම අඩියෙන් අඩියට මේ විදිහට කට්ට කප්පු ලෑලි 5ක් සකස් කර ගන්නවා. ඉතින් මේ සේරම MDF බෝඩ් එකකින් අපි සකස් කරගන්නේ. ඔයාලට දැන් පේනවා ඇති අඩියෙන් අඩියට කපපු එකක්. ඉතින් මේකේ අඩියෙන් අඩියට මේ විදිහට කට්ට කපලා තියෙනවා.
ඉතින් ඒ වගේ බෝඩ් කෑලි අපිට 5ක් අවශ්‍ය වෙනවාට පෙන්වන ඇති අඩියෙන් අඩියට මේ විදියට තියෙන්නේ. මේ විදියට සකස් කරගත්තාම පස්සේ අපිට මේවා එකිනෙක සම්බන්ධ කරන්න පුළුවන්. එතකොට ඔයාලට මේක පිළිබඳ පැහැදිලි අවබෝධයක් එයි. ඉතින් මේ වගේ එකක් හදාගත්තාම පස්සේ අපිට මේ විදියට අනිත් ඒවා එක මත එක තියලා ඉවර වෙලා මෙන්න මේ විදියට ඇඳ ගන්න පුළුවන්. ඉතින් මේ විදියට ඇඳගත්තොත් ඔයාලට මේ ඉරි එහෙම යන්නේ නැතුව හැම එකෙම එකම ප්‍රමාණයට මේ කට්ට ටික කපා ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් ඒක නිසා මෙන්න මේ විදියට එකට තියලා ඉවර වෙලා මේවා ඇඳ ගන්න. මේකෙදි හොඳට පැන්සල උල් කරලා ඇඳ ගන්න. නැත්නම් මේක ගොඩක් අඳින ප්‍රමාණයට වඩා ගොඩක් අඩුවෙන් ඇඳෙන්න පුළුවන්. ඒක නිසා අපි හොඳට උල් කරලා ඒ තියෙන ප්‍රමාණයෙන්ම ඇඳ ගන්න ඕනේ. ඉතින් ඊට පස්සේ ඔයාලට මේ කොටසුත් කපා ගන්න පුළුවන් ජිග්සෝ මැෂින් එකක් ආධාරයෙන්. ඉතින් ඒ විදියට මම අර කියපු විදියට අපි දැන් මේ රාක්කේ නම් අපිට ඒ සඳහා අවශ්‍ය වෙනවා කොටස් 5ක් අඩිය ප්‍රමාණයට කට්ට කප්පු. ඒ වගේම අඩිය එකමාරට කපපු කොටස් 7ක් අවශ්‍ය වෙනවා. ඉතින් ඊට පස්සේ මේ අඩිය එකමාරට කපුවා මෙන්න මේ විදියට තියලා ඉවරලා අපි අර අඩියෙන් අඩියට කප්පු ඒවා මෙන්න මේ විදියට අපි එකිනෙක බහින විදියට සකස් කර ගන්නවා. ඉතින් ඔයාලට දැන් පැහැදිලි ඇති අපි අයියර ලෑල්ලෙන් භාගයක් මේ විදියට කට්ටයක් කැපුවේ. එතකොට අඩි එකමාරෙන් එකමාරට ලෑලි 7ක් කපලා තියෙනවා. ඒ වගේම අඩියෙන් අඩියේ ලෑලි 5ක් කපලා තියෙනවා. මේවා එකිනෙක මෙන්න මේ විදියට බස්සන්න පුළුවන් විදියට සකස් කරගන්න. ඉතින් ඔයාලට අවශ්‍ය කොටු ප්‍රමාණයත් එක්ක මේක අඩු වැඩි වෙන්න පුළුවන්. ඉතින් අඩි දෙකෙන් දෙකට ගන්නවා නම් මීටත් වඩා අඩු ප්‍රමාණයක් තමයි අපිට යන්නේ. ඒතකොට කොටුවේ විශාලත්වය වැඩි වෙනවා. ඉතින් ඒක ඔයාලට කැමති විදියට සකස් කරන්න පුළුවන්. අපි අඩි එකමාරක් උස මේ කොටුව ඇතුළ ඒ වගේම අඩියක් පළල හිටන විදියට තමයි සකස් කරගෙන තියෙන්නේ. ඉතින් ඔයාලට දැන් පැහැදිලි අවබෝධයක් එනවා ඇති මේ වගේ සරලවම අපිට මේ කෑලි ටික සකස් කරගත්තාන් පස්සේ මේ රාක්කේ කොටස් එකිනෙක සම්බන්ධ කරන්න පුළුවන්. ඉතින් දැනට මේ විදිහට අපි සම්බන්ධ කරලා බලනවා මේක. ඊට පස්සේ අපි පේන්ට් කරලා ඉවර වෙලා ආපහු පිටිපස්සෙන් බෝඩ් දාලා ඉවර වෙලා අපි මේක සකස් කරගන්න ඕනේ. ඉතින් මේ විදියට බෝඩ් එක පිටිපස්සෙන් තියලා ස්ක්‍රූ ඇන වලින් අල්ලන්න පුළුවන්. නමුත් අපි මේ දැන් ගහන රාක්කේ ස්ක්‍රූ ඇන වලින් අල්ලන්න බෑ. මොකද මේකේ ලෑලි ඉතා තුනී. ඒ කියන්නේ අඟල් භාගයටත් අඩුයි. එතකොට ස්ක්‍රූ ඇනයක් අල්ලනකොට මේක බෝඩ් එක ඉදිමෙන්න පුළුවන්. ඒ වගේම ශක්තිමත්ව මේක සම්බන්ධ වෙන්නේ නැහැ. ඒක නිසා අඟල් භාගය අඟල් 3 කාලේ බෝඩ් අපි මේ සඳහා පාවිච්චි කරන්න ඕනේ. ඉතින් මේකෙදි අපි මේ විදිහව පාවිච්චි කරලා සකස් කරගන්න විදිය ගැන ඉස්සරහට වීඩියෝ එකේදී කතා කරනවා. මේක අපිට අවශ්‍ය වුණේ ගොඩක් පොඩි ලෑල්ලකින් සකස් කරගන්න. ඉතින් ඒ විදිහට සකස් කරගන්න ඉවර වෙලා අපි මේ කොටස් ටික වෙන් කරගෙන අපි ඉන්ට ගා ගන්න ඕනේ. මේකෙදී අපි varnish එකක් පාවිච්චි කරනවා. එහෙම නැත්නම් ඔයාලට ස්ටිකර් කරගන්න පුළුවන් මේක. අපි මේකෙදී මේ විදිහට varnish එකකින් මේකේ paint එක ගා ගන්නවා. එතකොට ඔයාලට ලස්සන නිමාවක් මේකට සකස් කරගන්න පුළුවන්. ඉතින් මේ හැම ලෑල්ලෙම කෙරවලවල් වල දාර හොඳටම සකස් කරගන්න ඕන නම් ඔයාලට යත්තකින් මේක තවත් හොඳටම සකස් කරගන්න පුළුවන්. ඒ කියන්නේ jigsaw machine එකකින් පොඩි හරි වෙනසක් තියෙනවනේ ඒක අපිට යත්තකින් ගාලා තවත් හොඳට සකස් කරගන්න පුළුවන්. ඉතින් ඊට පස්සේ මෙන්න මේ විදියට මේ කෑලි ටික පේන්ට් කරලා ඉවර වෙලා ගෙනල්ලා අපිට රාක්කේ අවශ්‍ය තැනින් මේ විදියට සම්බන්ධ කරගන්න පුළුවන්. ඉතින් මේකත් අර කලින් විදියටම සම්බන්ධ කරගන්න තියෙන්නේ. මං හිතනවා දැන් ඔයාලට පැහැදිලි අවබෝධයක් ඇති මේක සකස් කරගන්න විදිය. ඉතින් මේ වගේම අපිට මේ බෝඩ් පාවිච්චි කරලාම ඔයාලට කඩෙන් ගන්නවා වගේම අල්මාරියක් ගෙදර සකස් කරගන්න පුළුවන්. ඒ වගේම ඔයාලට ටේබල් එකක් සකස් කරගන්න පුළුවන්. ඉතින් මේ දේවල් තනියම ඔයාලට කිරීමේ හැකියාව තියෙනවා. ඉතින් මේ වගේ MDF බෝඩ් නැතුව ඔයාලට කඩේ වෙනම මෙලමයින් කියලා බෝඩ් එකක් එනවා. එතකොට ඒකේ දෙපැත්තේ ස්ටිකර් එක වගේ ගහලා එන්නේ. එතකොට ඒක ඔයාලට සුදු පාට ඕන නම් සුදු පාට, ඒ වගේම තේකලීය පාට ඕන නම් තේකලීය පාටින් මේ විදිහට බෝඩ් මිලදී ගන්න පුළුවන්. එතකොට මේ වගේ පේන්ට් කරන්න මොකුත් ඕනේ නැහැ. බෝඩ් එක ලස්සනට සකස් කරලා තියෙනවා. ඔයාලට අර කඩෙන් ගන්න කබඩ් එකක් විදිහටම ඒ බෝඩ් එකම පාවිච්චි කරලා මේ රාක්කත් සකස් කරගන්න පුළුවන්. ඒ වගේම ඒ වගේ අල්මාරි සකස් කරගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් ඒ සඳහා මෙලමයින් කියන බෝඩ් එක පාවිච්චි කරන්න ඕනේ. මේ බෝඩ් එකට වැඩිය මිලියන් ටිකක් වැඩි. නමුත් ඔයාලට ලස්සන නිමාවක් ඒකෙන් ලබා ගන්න පුළුවන්. ඉතින් මේ විදියට මේ ලෑලි සම්බන්ධ කරනකොට රබර් මිටියක් පාවිච්චි කරලා මේවා එකිනෙක සම්බන්ධ කරන්න. ඉතින් මේ විදියට සම්බන්ධ කරලා මේකේ පිටිපස්සෙන් බෝඩ් එකක් දාලා ස්ක්‍රූ වෙන පාවිච්චි කරලා මෙන්න මේ විදිය රැක් එකක් ඔයාලට සකස් කරන්න පුළුවන්. ඉතින් මේකෙදි සුදු පාට බ්‍රැකට් වගේක් තියෙනවා පේනවා ඇති. මේකට හේතුව මම කලිනුත් කිව්වා මේකෙදි අපි ගත්ත ලෑල්ල ගොඩක් තුනී ලෑල්ලක්. ඉතින් මේකට කෙලින්ම ස්ක්‍රූ වෙන අල්ලන්න බෑ. ඒක නිසා අපි මේ විදියට අඟල එකමාර ඇලුමිනියම් බාර් එකක් අරගෙන ඉවරලා මේකේ තැනින් තැන ඒ වගේ බාර් කෑලි කිහිපයක් සම්බන්ධ කරලා තමයි පිටිපස්සේ බෝඩ් එක
සම්බන්ධ කරලා තියෙන්නේ. මොකද මේ කොටු එක්ක නැත්තම් අපිට සම්බන්ධ කරන්න බෑ මේ බෝඩ් එකේ ඝනකම ගොඩක් අඩු නිසා. ඉතින් ඒක නිසා මේ විදිහට රිවට් ඇන වලින් අපි මේ ලෑල් එක්ක මේ විදිහට අඟල එකමාර බොක්ස් බාර් එකක් සම්බන්ධ කරලා ඒ බොක්ස් බාර් එකට අපි පිටිපස්සෙන් බෝඩ් තියලා රිවට් කරගන්න පුළුවන්. ඉතින් ඒ විදිහට ඔයාලට මේ වගේ තුනී ලෑල්ලක් පාවිච්චි කරනවා නම් ඒ විදිහට සකස් කරන්න පුළුවන්. නැත්නම් කෙලින්ම ස්ක්‍රූ ඇන වලින් මේ කොටස් වලට කෙලින්ම අපිට සම්බන්ධ කර ගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් ඔයාලට ඒ ටික සකස් කරගත්තාන් පස්සේ ඔයාලට දැන් පේනවා ඇති මෙන්න මේ විදිහට පිටිපස්සට අපි බෝඩ් එක අල්ලපු එකක්. ඉතින් මේකෙදි අර අපි කියපු කොටස් වලට පිටිපස්සේ බෝඩ් එක රිවට් ඇන වලින් සම්බන්ධ කරලා තියෙන්නේ. ඉතින් රිවට් ඇන හෝ ස්ක්‍රූ ඇන එතකොට ඒ ඇලුමිනියම් බාර් කොටසට අහු වෙන විදිහට සම්බන්ධ කරන්න පුළුවන්. ඉතින් මේ විදිහට පිටිපස්ස සම්බන්ධ කරලා ඉවරලා අපි මේ විදිහට පැත්තෙන් ලෑලි දෙකක් ගහ ගන්නවා. ඒකත් අඩියට කපාගෙන ඉවර වෙලා මේ විදිහට අපි ගම් එකක් දාගෙන ඉවර වෙලා අපි මේ ලෑල්ල හේතු කරගෙන ඉවර වෙලා අපි මේ වගේ පොඩි යනයක් පාවිච්චි කරලා මේක සම්බන්ධ කරනවා. ඉතින් ස්ක්‍රූ යනයක් පාවිච්චි කරොත් මේ බෝඩ් එක ඉදිමෙන්න බලනවා. මේක ගොඩක් තුනී බෝඩ් එකක් නිසා ඒක තමයි මම කියව අඟල් භාගය හෝ ඊට වැඩි බෝඩ් එකක් ගන්න. එතකොට ඔයාලට මේ හැම වැඩිම පහසුයි. මේ විදිහට කරනවා නම් මේ ක්‍රමවේදයෙන් තමයි ඔයාලට කරන්න සිද්ධ වෙන්නේ. ඉතින් ওই විදිහට කොහොමාරි අපි සකස් කරගත්තාන් පස්සේ මෙන්න මේ විදිහේ රැක් එකක් ඔයාලට සකස් කරගන්න පුළුවන්. ඉතින් මේකෙදි සුදු පාට ස්ටිකර් එකක් ගහපු රැක් එකක් මේ තියෙන්නේ. ඉතින් ඔයාලට ස්ටිකර් කරන්න පුළුවන්. එහෙම නැත්නම් අර අපි කලින් කරා වගේ වාර්නිෂ් කරන්න පුළුවන්. ඉතින් කොහොමාරි අපිට මේක වටේට ෆ්‍රේම් එකක් ගහලා අවසාන වශයෙන් මේ රාක්කය මෙන්න මේ විදිහට සම්බන්ධ කරන්න පුළුවන්. ඔයාටත් තනියම ඔයාගේ ගෙදරට රාක්කයක් එහෙම නැත්නම් ඔයාගේ ව්‍යාපාරික ස්ථානයේ රාක්කයක් මෙන්න මේ විදිහට සකස් කර ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් මේ වගේම ඔයා තනියම කොහොමද සිවිලිමක් ගහගන්නේ? ඒ වගේම ගෙදර හවුස් වයරින් එකක් කොහොමද කරගන්නේ? ඉතින් මේ වගේ ඔයාගේ ගෙදර කරන්න පුළුවන් දේවල් ගැන වීඩියෝ ගොඩක් අපේ channel එකට ගියොත් ඔයාලට බලා ගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් මේ වගේම ඉස්සරහට ගෙන වීඩියෝ බලන්න channel එක තාම subscribe කරලා නැත්නම් subscribe කරලා තියාගන්න. ඒ වගේම මේ වීඩියෝ එක ඔයා යාළුවෙක්ට බලන්න අනිවාර්යෙන් share කරන්න. ඉතින් නම් අලුත් වීඩියෝ එකකින් හමු වෙමු බලාපොරොත්තු වෙන. අදට අපි මේ වීඩියෝ එකෙන් සමු ගන්නවා. සුබ දවසක්.